දැන් මේ යුද අපරාධ ගැන කවුද ඉස්සෙල්ලාම පොරොන්දුවක් දුන්නේ යුද අපරාධ ගැන පරීක්ෂණයක් කරනවා කියලා මහින්ද රාජපක්ෂ එක පත්‍රයක්වත් මේක ලියන්නේ කිව්වට පත්‍ර ලියන්න බෑ ටීවී එක ලියන්න බෑ යුද්ධය අවසන් වෙලා බෑන් කීන් මුන් ලංකාවට ආවම 2000 යුද්ධය අවසන් වෙලා බෑන් කීන් මුන් කිව්වහම අපේ රජයට ඒ කාලේ යුද්ධය අවසන් කාලේ මානව හිමිකම් උල්ලංඝනය වෙලා තියෙනවා කියලා මහින්ද රාජපක්ෂ බෑන් කීන් මුන් එක එකකතා ගිවිසුමක් අස්සන් කෙරුවා ඒ එකකතා ගිවිසුමේ තමයි දුන්නේ පොරොන්දුව අපි යුද්ධ කාලේ සිද්ධ වෙච්ච මානව හිමිකම් උල්ලංඝනය කිරීම ගැන හොයන කමිෂන් එකක් පත් කළා අපි ඒ කට්ටියට දඩුවම් දෙනවා කියලා අපි ඒක කෙරුවේ නැහැ දැන් මේ දුන්න පොරොන්දුව තමයි කළු ගලක් වගේ අපේ බෙල්ල වටේ තියෙන්නේ මම එදා කතා නැගේ තුමන්නත් කිව්වා මේ දුන්න පොරොන්දුව අපි දුන්නේ නැහැ මේක තමයි කළු ගලක් වට අදක් තියෙන එක හරි මහින්ද ඒක කෙරුවේ නැහැ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමේ කෙරුවේ නැහැ මම එකක් කියන්නම් අපි ජනීවා ගැන ඉස්තෙල්ලාම දැනගත්තේ මහින්ද රාජපක්ෂගේ මේ ලංකාවේ ඉන්න කිසිම කෙනෙක් ජනීවා ගැන දන්නේ නැහැ 89 94 කාල සීමාව තුල තමයි මහින්ද රාජපක්ෂ ඉස්තෙල්ලාම ජනීවා වලට පෙස්සම් අරන් ගියේ මිනිස්සු අතුරු දාන් වෙලා ඉන්නවා කියලා හරි එතකොටයි අපිත් මේ ජනීවා ගැන පුළුලා බෝධයක් ආවේ මතකද පෙස්සම් අරන් ගිහිල්ලා කටුනායක එයාපෝට් එකේ ඒ අතුරුදහන් වෙච්චාගේ රූපත් එක්ක එතුමා පරීක්ෂා කරනකොට අහුණා. ඉතින් එතුමා තමයි මේ ජනීවා අපේ සංස්කෘතියට ඇතුළත් කෙරුවේ. අපි නම් කවදාවත් ජනීවා ගිහිල්ලා අපි නැහෙන් ඇඬුවේ නෑ. අපි ගිහිල්ලා ඒ කට්ටියත් එක්ක රටක් රාජ්‍යයක් හැටියට අපි ඒ කට්ටියත් එක්ක ගනුදෙනු කෙරුවා. හරි. මහින්ද රාජපක්ෂ පොරොන්දුවක් දුන්නා මම යුද්ධය අවසන් කාලේ වෙච්ච අපරාධ ගැන හොයලා එයාට දඩුවම් දෙනවා කියලා. ඒකල කෙරුවේ නැහැ ඒක. මම එදා කතා නැගේ තුමාට කිව්වෝ ඒ දුන්න පොරොන්දුව තමයි අදත් අපේ බෙල්ල වටේ උතලා අපේ ඉල්ලලා තියෙන්නේ. හැබැයි මේ එක මාධ්‍යයක්වත් ලියන්නේ නැහැ මේ මහින්ද රාජපක්ෂ මේ පොරොන්දුව දුන්නා කියලා. මම පාර්ලිමේන්තුවේ මගේ කටේ කෙල හිඳෙනකන් කිව්වා. පවුදා බොනවත් නැහැ. breaking.lk